අද අපේ ඔෆිස් එකේ සීක්‍රට් සැන්ටා දවස. අපි හැමෝම ඉතින් අපි ගෙනාපු ගිෆ්ට් මෙතනින් තිබ්බා. තෑගි පිරිලානේ බලන්නකො ලස්සන. ඔන්න දැන් තමයි වැඩේ පටන් ගත්තේ. කට්ටියම ඉතින් මාර ආසාවෙන් තමයි ගිෆ්ට් අරගත්තේ. ඔන්න ඉතින් මාත් ගිහින් මගේ ගිෆ්ට් එක අරගත්තා. මං දැන් ඉවසිල්ලක් නැතුව ඉන්නේ මේකේ මොනවද තියෙන්නේ බලන්න. මං ආව ගමන් ඉතින් ඒක අන්පැක් කරා. මගේ ගිෆ්ට් එකේ මොනවද තියෙන්නේ කියලා බලමු. තියෙනවා මැරි ක්‍රිස්මස්. ඊට පස්සේ තියෙනවා ලිප් ග්ලොස් එකක්. මට මේකක් ඕන වෙලා තිබ්බේ. මගේ ලිස්ට් එකටත් මම මේක ඇඩ් කරලා තිබුණේ. එකක්ම හම්බුණා. දාලා බලන්න යන්නේ කොහොමද කියලා. පස්සේ ආයේ තියෙන්නේ බ්ලෂ් එකක්. අනේ චූටි බ්‍රෂ් එකක් තියෙනවා ඒකේ. මේක අරින්නේ කොහොමද? හරි. මෙන්න මෙහෙම කරන් තියෙන්නේ. බ්ලෂ් එකත් මං ගාලා බැලුවා. අනේ කලර්ස් ඔක්කොම ඉතින් මට මැච් වෙනවා. ඉතින් මේක තමයි සීක්‍රට් සැන්ටාගෙන් මට හම්බුණ ගිෆ්ට් එක. ආයෙත් වීඩියෝ එකක් අරන් එන්නම්. බයි..